Hello guys, welcome back to my channel. අද මම කියලා දෙන්නේ ඔයාලට ice cream stick use කරලා කොහොමද photo stand එකක් හදාගන්නේ කියලා. ඉතින් racing කරන ගොඩක් අයටත් මේ ප්‍රශ්න තියෙනවා. ඉතින් අපිට wooden stand එකක් ගන්නවට වඩා මේ වගේ ice cream stick use කරලා අපිටම අපේ stand එක හදාගන්න පුළුවන්. ඒක තමයි මම අද ඔයාලට කියලා දෙන්නේ. මුලින්ම ඔයාලා ice cream stick 12 මේ වගේ වෙන් කරගන්න. 4ක් වෙනම 3 දෙකක් ඒ වගේම දෙකක් වෙනම මම තියාගත්තා. ඊට පස්සේ මම 3ක් එකින් එකට අලව ගන්නවා. ice cream stick 3ක් එකින් එකට මෙන්න මේ විදිහට අලව ගන්නවා. ඒ වගේම මම අනිත් ඒවත් අලව ගන්නවා. දෙකේ එක විතරක් මම අලව ගන්නේ නැහැ. මෙන්න මේ විදිහට මම එකින් එක හොඳට අලව ගන්නවා. ඊට පස්සේ මම ඉතුරුණු මේ දෙක අරගෙන මෙන්න මෙතනින් හරි සමානව හතර පැත්තෙම මේ ස්ටික් දෙකේම කපා ගන්නවා. ඔන්න ඉතින් යාළුවනේ මම කපා ගත්තා. ඉතින් මෙතන කෑලි 4ක් තියෙනවා. ඉතින් මම මේක කෑලි දෙක එකට අලව ගන්නවා. මේ විදිහට මේකත් අලව ගත්තට පස්සේ මම මේක සිදුරු කරගන්නවා. මම ඔයාලට පෙන්නන්නම්. මෙන්න මේ විදිහට මේ තුනම සිදුරු කරගන්න ඕන. ඔන්න ඉතින් අපිට ඕන ටික අපි හදාගත්තා. දැන් බලමු අපි කොහොමද ස්ටෑන්ඩ් එක හදාගන්නේ කියලා. අපිට මේකට මෙන්න මේ වගේ පොඩි කෑල්ලක් ඕන. ඔයාලට පුළුවන් ටූත් පික් එකක් කපලා අරගන්න. ඉතින් පොඩි කෑල්ලක් තමයි ඕනේ. ඊට පස්සේ මම කරන්නේ මේ විදිහට එක පැත්තකට පොඩ්ඩක් ග්ලූ ගම් ගාලා අපි සිදුරු කරගත්ත පොඩි කෑල්ල මෙන්න මේ විදිහට මේකට ෆික්ස් කරනවා. ඊට පස්සේ මම මේකට අපි සිදුරු කරගත්ත මේ දෙකේ එක දානවා. ඒකනේ මැදට එන්නේ. ඒක අපි මේ විදිහට දාගන්නවා. ඊට පස්සේ අපි මේ ස්ටික් එකේ අනිත් පැත්තටත් ග්ලූ ගන් ටිකක් දාලා පොඩි අනිත් කෑල්ලත් අපි මේ විදිහට අලව ගන්න ඕන. ඉතින් යාළුවනේ මේක ඔයාලට ඕනම වෙලාවක ඉක්මනින් හදාගන්න පුළුවන්. වැඩි වෙලාවක් යන්නෙත් නෑ. විනාඩි 5ක්වත් යන්නේ නෑ. ඉතින් ලේසියෙන් හදාගන්න පුළුවන් ක්‍රමයක් තමයි මම ඔයාලත් එක්ක ෂෙයා කරගන්නේ. දැන් අපි එකින් එකට 3ක් අලවගත්ත කෑලි දෙක මේ විදිහට V shape එකට තියලා ඒකේ සමානව මෙන්න මේ විදිහට ග්ලූ ගම් ටිකක් ගාලා සයිඩ් දෙකේම ඊට පස්සේ මම අපි එකින් එකට අලවගත්තු කෑලි 4 මේ විදිහට උඩින් තියලා හොඳට මේක අලව ගන්නවා. ඊට පස්සේ මම මේ ස්ටෑන්ඩ් එක අනිත් පැත්තට හරවලා අපි හදාගත්තු මේ කෑල්ලෙන් මෙන්න මේ විදිහට ග්ලූ ගම් ගාගෙන මේ ස්ටෑන්ඩ් එකේ පිටුපස්සට මෙන්න මේ විදිහට මේක ජොයින් කරගන්නවා. ඉතින් යාළුවනේ තව දෙයක් තමයි මම නම් මේකට යූස් කරන්නේ සුපර් ග්ලූ. ඉතින් ඒකෙන් අපිට ලස්සන ෆිනිෂින් එකක් ගන්න පුළුවන්. ඔන්න ඉතින් යාළුවනේ අපි ස්ටෑන්ඩ් එක හදලා ඉවරයි. දැන් මේ ස්ටෑන්ඩ් එක වලට ඕන විදිහට හසුරව ගන්න පුළුවන්. ඉතින් අපිට මේක ගොඩක් ලේසියෙන් ඉක්මනින් හදන්න පුළුවන්. මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් යූස් වෙයි කියලා. ඉතින් මේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් මගේ channel එක subscribe කරන්න. ඉතින් bell icon එක click කරන්න අමතක කරන්න එපා.